අයිබෝන් කියලා පිළිගන්නවා My Solution LK YouTube channel එකට. අද අපි ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ Canva Pro එක කොහොමද lifetime free ගන්න කියලා. සත පහක්වත් ගෙවන්නේ නැතුව. වැඩි කතා නැතුව අපි බලමු කොහොමද කරන්න කියලා එක. මුලින්ම වගේ web browser එකේ search bar එකේ Canva කියලා search කරගන්න. මේන උඩ මේක select කරගන්න. ඒ search result එකේ පළවෙනි එක Canva කියන එකට select කරගන්න. පස්සේ යාළුවට Canva එක open වෙනවා. ඔයා Canva එකේ sign up වෙලා නැත්නම් ඔයාගේ email address එක පාවිච්චි කරලා ඔයාට sign up වෙන්න පුළුවන්. මම නම් sign up වෙලා තියෙන නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. මගේ free account එකක් තමයි තියෙන්නේ. බලන්න එතන free කියලා පෙන්වන්නේ. free account එකක් තියෙන්නේ. එතන get Canva Pro කියලා පෙන්වන්නේ ඔයාට free account එකක් තියෙන නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. බලමු free account එකකින් මොනවද කරන්න පුළුවන් කියලා. අපි YouTube thumbnail එකක් හදන්න බලමු. හරි thumbnail එකක් හදන්න ගිහපුවා මේ විදිහට වල templates පෙන්නනවා. බලන්න free templates තියෙනවා. pro templates තියෙනවා. pro account වලට විතරයි මේ pro templates use කරන්න පුළුවන්. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා free account එකකින් pro templates එක select කරනත්. බලන්න message එකක් එනවා upgrade කරගන්න කියලා. ඒක නිසා pro ඒවා use කරන්න බෑ. free templates විතරයි use කරන්න පුළුවන්. free template එකක් අරගෙන බලමු මොකද වෙන්නේ කියලා අපි. බලන්න ඒවා කිසිම ප්‍රශ්නයක් නැතුව ඕපන් වෙනවා. ඔයාට ඕන නම් මේවා එඩිට් කරන්න පුළුවන්. ඔයාගේ මොනාරි ෆොටෝස් තියෙනවා නම් ලෝගෝ තියෙනවා නම් ටෙක්ස්ට් එකක් ඕන නම් ඇඩ් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව සේව් කරගන්න පුළුවන් ෆ්‍රී ටෙම්ප්ලේට් එකක් යූස් කරපුවාම. අපි බලමු දැන් කොහොමද Pro account එකකින් log වෙන්නේ කියලා. ඔයාගේ browser එකේ අලුත් tab එකක් open කරලා ඒකේ type කරන්න bingo tingo කියලා මේ විදිහට type කරලා උඩින් මෙන්න එක select කරගන්න. bingo tingo site එක තියෙනවා. ඒක click කරලා site එකට යන්න පුළුවන් ඔයාට. මේ විදිහට තමයි site එක open වෙන්නේ. පල්ලෙහාට scroll කරන්න. මේ විදිහට add આવොත් close කරගන්න. පල්ලෙහාට යන්න. ඊට හම්බෙනවා how to use Canva කියන එක. how to use Canva. මේක click කරගන්න. click කරගත්තාම මේ විදිහට site එක open වෙයි. පල්ලෙහාට scroll කරගන්න. මේ විදිහට add આવොත් ඒවා delete කරගන්න. පල්ලෙහාට යද්දී ඔයාලට count down එකක් වෙනවා. ඔක ඔය විදිහට ඉවර වෙනකන් ඉන්න වෙනවා. count down එක ඉවර වුණාම download කියලා button එකක් display වෙයි මේ විදිහට. ඒ download කියන button එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ page එකකට යනවා. ඒකෙන් get here කියන එක click කරන්න. ඊට පස්සේ Canva එක මේ විදිහට open වෙනවා. ඔයාව Pro account එකකින් තමයි log වෙලා තියෙන්නේ බලන්න පුළුවන් ඔයාට. මේ විදිහට message එකක් එනවා. ඒක close කරගන්න. දැන් බලන්න අර විදිහට free account එකක් නෙමෙයි මේක Pro account එකක් තියෙන්නේ. අපි බලමු Pro account එකෙන් ගිහිල්ලා thumbnail එකක් create කරන්න. මෙතනින් Pro template එකකට යමු. බලන්න කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් Pro template එක open වෙනවා. ඔයාලට දැන් ඒකෙත් කිසිම ප්‍රශ්නයක් නැතුව edit කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට ජීවිත කාලෙටම Canva Pro use කරගෙන ඔයාගේ social media වල වැඩ ඕන දෙයක් කරගන්න පුළුවන්. graphic designing හැම දෙයක්ම video editing ගොඩක් දේවල් මේ Canva Pro එක හරහා කරගන්න පුළුවන්. ස්තුතියි අපිත් එක්ක රැඳිලා හිටියට. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාලට ගැටලු මොනවා හරි තියෙනවා නම් පල්ලෙහා comment කරන්න. අපේ වීඩියෝ දිගටම බලන්න. subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. ජය වේවා.